ඔයාලා ආසයිද අර දුරින් පේන උසම උස බිල්ඩින් වල වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න? එහෙනම් එන්නකෝ මාත් එක්ක යන්න. හැබැයි ඔන්න මං නම් අදත් වෙනද වගේම පරක්කුයි. ඔයාලා නම් මේ මං වගේ පරක්කු වෙන්න එපා. කොහොම හරි මේ දුවගෙන දුවගෙන යන්නේ බස් එක අල්ලගන්න. කොහොම හරි ඔන්න බස් එකත් අල්ලගෙන එතනින් පස්සේ ටිකක් පයිනුත් ගිහිල්ලා මං කොහොම හරි ඔන්න දැන් සයිට් එකට ආවා. වැඩ කරන්න යන්න කලින් ඉතින් මුලින්ම සේෆ්ටි ෂූස් දාගෙන රෙඩි වෙන්න එපායි. ඔන්න ඉතින් දැන් කියන්න එපා බලන්නකෝ ෂූස් වල හැටි හෝදලවත් නෑනේ කියලා. එහෙම තමයි අනේ. කොච්චර හේදුවත් ඕක ඔහොමම තමයි. මොකද අපි සයිට් එකකනේ වැඩ කරන්නේ. දැන් ඉතින් ඔන්න හෙල්මට් එකත් දාගෙන මගේ පොත් ටිකත් අරගෙන ජැකට් එකක් ඇඳගෙන මේ දැන් යන්නේ සයිට් එකට. ඉතින් මම මේ ඇවිදගෙන යන්නේ හොයිස්ට් එක ළඟට. හොයිස්ට් එකෙන් තමයි අපි ටවර් එකේ උඩට යන්නේ. ඒක හරියට ලිෆ්ට් එකක් වගේ. ඒත් ඉතින් යන්න හැදුවට යන්න විදියක් නෑ අද හොයිස්ට් එක රිපෙයාරින්ලු. දැන් ඉතින් ස්ටෙයාර් කේස් එකෙන් උඩට යන්න වෙනවා හති දම දම. හොයිස්ට් එකේ යන්න ආස අය ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. මං එතකොට ඔයාලව වෙන වීඩියෝ එකකින් හොයිස්ට් එකේ එක්කගෙන යන්නම්. ඔන්න මං ටවර් එකේ පොඩ්ඩක් උඩට ආවා. බලන්නකෝ ලස්සන. පේනවද අර ඈත? ලස්සනයි නේද? එහෙනම් මං යනවා දැන් වැඩ කරන්න. වැඩ කරන ඒවාත් මං වෙන වීඩියෝ එකකින් ඔයාලට අරන් එන්නම්කෝ. ඒවා බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මං යනවා. බයි..